මුදල් අමාත්‍යාංශයට අවශ්‍ය වෙන මුදල් ප්‍රතිපාදන ලබා දෙන්න පුළුවන්. එතකොට අපිත් තේරුම් අරන් තියෙනවා මේ දීර්ඝ කාලයක් මේ අවතන් කඳවුරු වල يعني පොදු ශාලා ඇතුලේ ෆැමිලිස් ජීවත් වෙන්න බැහැනේ. මේ ඉස්කෝල ශාලාවල පන්සල් වල බණමඬු වල එහෙම ජනතාවට ජීවත් වෙන්න බෑ. ඒක ක්‍රමානුකූලව මේක අපි ඉවත් කරන්නේ කොහොමද? එකක් අපි මොනවා කිව්වත් අපිට නිවසක් හදලා දෙන්න සැලකිතු කාලයක් ගත වෙනක වළක්වන්න බෑනේ. උදේටමක් හොයාගන්න නිවසක් හදලා දෙන්න සැලකිතු කාලයක් ගත වෙන. ඒක අපිට වළක්වන්න බෑ. හැබැයි අපි කරන්න ඕනකම තියෙන දේ තමයි මේ අය කොහොමද එතනින් එළියට ගන්න. අපි ක්‍රම කීපයක් යෝජනා කරා. එකක් අපි යෝජනා කරා රුපියල් 25000ක් දෙන්නම් ඕගොල්ලෝ කුලි නිවසකට යන්න. ඕගොල්ලෝ ඥාති නිවසකට යනවා ඒත් අපි 25000 ලබා දෙන්න. ඒගොල්ලන්ටම ලක්ෂ 50 දීලා යට ගයක් මිලදී ගන්න පුළුවන් නම් පළවෙනි අදිරියෙන් මේගොල්ලන්ට එතන යන්න පුළුවන්. එහෙම ගිහිල්ලත් ඉතුරු වෙන කණ්ඩායමක් ඉතුරු වෙයි කියලා අපි හිතනවා. එහෙම ඉතුරු වෙනොත් දැන් අපි දිස්ත්‍රික්ක වලින් හඳුනාගෙන තියෙන රජයේ තියෙන ගොඩනැගිලි. ඒතර ඒ ගොඩනැගිලි පාටිෂන් කරලා මේගොල්ලන්ට ෆැමිලි එකක් ඇට ජීවත් වෙන්න පුළුවන් වටපිටාව හදන එක. නිසා ක්‍රමානුකූලව ඒගොල්ලෝ තනි නිවසයකට යැවීම සඳහා තමයි වැඩපිළිවෙල සකස් කරලා තිබෙන්නේ. මට හිතෙන්නේ දැන් මේකේ තියෙන ප්‍රධාන දේ තමයි තේරෙන්නේ මම මේකේ ප්‍රධානම වැඩේ තියෙන ප්‍රාදේශීය ලේකම් මට්ටමින් තමයි මේක ක්‍රියාත්මක වෙන්න ඕන. මුදල් අමාත්‍යාංශයට ප්‍රතිපත්ති තීරණ ගන්න පුළුවන්. දිසාපතිතුමාට තොරතුරු ගන්න පුළුවන්. හැබැයි ක්‍රියාත්මක වීමේ ඒකකය ප්‍රාදේශීය ලේකම්තුමා. අපි උඩින් ප්‍රතිපත්ති තීරණ ගත්තට ප්‍රමාණවත් නැහැ. අර ප්‍රාදේශීය ලේකම් කාර්යාලය මට්ටමින් තමයි මේක සාර්ථක කරගන්න ඕනේ. අපේ දේශපාලන අධිකාරිය ඒ වගේම රාජ්‍ය ආන්තරණ මම හිතන්නේ එතෙන්ට යොමු කරන එක තමයි කාර්යභාරයනේ. ඒතර අපිට ඒගොල්ලෝ අර දිගටම తాවකාලික කඳුරේ තියාගන්න නැතුව ඉවත් කිරීමේ ප්‍රෝග්‍රෑම් එක, එයාට ගෙවල් හදලා දෙන ප්‍රෝග්‍රෑම් එක, ඒ දෙකම අපන් හිත අධීක්ෂණය කරන්න ඕන ප්‍රාදේශීය ලේකම් මට්ටමේ. මොකද අපි කොච්චර මෙතන කිව්වත් වැඩක් නැහැ. ඊටමත් තියෙනවද නැද්ද කියලා දන්නේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය මට්ටමේ. ඒ දිස්ත්‍රික් ලේකම්තුමාට තියෙන්නේ ඇත්තටම අර ප්‍රාදේශීය ලේකම්තුමාලා දෙන තොරතුරු තමයි දිස්ත්‍රික් ලේකම්තුමා ගාව තියෙන්නේ. අපේ ආර්ථික විශාල පංගුවක් තියෙන අවිධිමත් ආර්ථිකයක්. ඇත්තට හරිම ගත්තොත් ඕනෑම ව්‍යාපාරිකයෙක් නිසි පරිදි ලියාපදිංචි විය යුතුයි. එක්කෝ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය තුල එහෙම නැත්නම් සමාගම් රෙජිස්ටර් කාර්යාලය එහෙම නැත්නම් මේ කර්මාන්ත අමාත්‍යාංශයේ විවිධාකාර ලියාපදිංචි කිරීමේ ක්‍රම තියෙනවා. නමුත් අපි දන්නවා ප්‍රායෝගික විශාල ප්‍රමාණයක් ඉන්නවා. එයා එවැනි ලියාපදිංචි නොවුණු. දැන් අපි ලියාපදිංචි වුණායට අපි ප්‍රෝග්‍රෑම් එක හදලා තියෙනවා. අපිට ප්‍රශ්නේ තියෙන්නේ ලියාපදිංචි නොවුණු ව්‍යාපාරිකයන් මොකද කරන්නේ? ඒතර ඒක මැනගන්නේ කොහොමද? දැන් මම දන්නවා රුවන්වැලි සෑයාවට මල් විකුණන කට්ටිය ඉන්නේ. ඒතර ඒගොල්ලන්ගේ ඔක්කොම මේ හට් ටික ගලවගෙන යනවා. එහෙම නැත්නම් අපි බැලුවොත් ඔය පාරායිනේ පළතුරු වෙලවලු විකුණන. ඒගොල්ලන් හට් එක ගලවගෙන ගිහිල්ලා. හැබැයි ඒගොල්ලෝ කොතනකවත් රෙජිස්ටර් වෙලා නැහැ. හැබැයි ඒගොල්ලෝ එතනින් තමයි තමන්ගේ මූලික ජීවිකාව පවත්වාගෙන ගියේ. නේද? ඒ නිසා අපි දිසාපතිතුමාලට දැනුම් දීලා තිබුණා. අපිට තාම මොන මට්ටමේ යෝජනාවක්ද යන්නේ කියලා අපිට කියන්න බෑ. ඒක කොච්චර ප්‍රමාණයක්ද සහ මොනතරම් විවිධත්වයක් තියෙනවද? මාළු ලෑල්ලක් තියාගෙන මාළු විකුණන එකයි නේද? එහෙම නැත්නම් තව පොඩි ස්ථාවර එළවලු විකුණන තැනක් හදාගන්න එකද විවිධත්වයක් ගොඩක්. ඒ නිසා අපි දිසාපතිතුමාලට දැනුම් දීලා තියෙනවා අපිට අක්‍රමවත් අවිධිමත් ව්‍යාපාරික ශේත්‍රයේ නියුතුණු අයගේ වාර්තා ටික එවන්න කියලා. මොන මට්ටමේ අයද මොන වගේ අයද කියලා. අන්න ඒවා ආපුවම අපිට අපි හිතනවා ආධාරයක් ලබා දී යුතුමයි. මොකද ඒගොල්ලෝ දෛනිකව ජීවත් වුණේ එකෙන්. අද එළවලු විකුණලා අද හාල් ටික ගෙනාවා. අද මල් ටික විකුණලා දරුවට පොතක් කරන් දුන්නා. ඒ කියන්නේ ඒගොල්ලෝ තමයි ඇත්තට මේ ව්‍යාපාරයේ දෛනිකව තමන්ගේ ජීවිතේ පවත්වාගෙන ගියේ ව්‍යාපාරය. ඒ නිසා ඒගොල්ලන් නැවත ඒක ආරම්භ කරන්න දායකත්වයක් ලබා දී යුතුම. දැන් ඒගොල්ලෝ ආරම්භ කරලා තියෙන්නේ අර මාසේ පොලියට 10ට 20ට සල්ලි අරගෙන තමයි ආරම්භ කරලා තියෙන්නේ. නමුත් එහෙම ඒගොල්ලන්ට ව්‍යාපාර කරන්න බෑ. 10 20 පොලියට ගම් වලින් අරගෙන තමයි ව්‍යාපාර ආරම්භ කරලා තියෙන්නේ. හැබැයි අපිට හොඳ දත්ත ටිකක් අවශ්‍යයි. ඒ නිසා අපි දිසාපතිතුමාට දැනුම් දීලා තියෙනවා. ඒ ඉක්මනින්ම අපිට පිළිවෙල තොරතුරු එවන්න යම් සහනයක් ලබා දී යුතුමයි. මේ අවිධිමත් ආර්ථිකයට නැවත ආර්ථිකය පටන් ගන්න. රුපියල් මිලියන 25 දක්වා 3% උපරිම පොලියට යටත් වන අය දෙනවට අමතරව ඒකේ ග්‍රේස් පීරියඩ් එකක් තියෙනවා. සහන කාල සීමාවකුත් තියෙනවා මාස 6ක. මේ සඳහා රුපියල් මිලියන 10000ක් වෙන් කරලා තියෙනවා. විශේෂයෙන්ම මේ සුළු කිනාටුවේ ආපදාවට පත්වෙච්ච ව්‍යාපාර සඳහා සහනය ලබා දෙන්න. එතකොට ඒක කැටගරිස් 3කින් තියෙනවා. අපි පහදලිව බැලුවොත් ශුද්‍ර ව්‍යාපාර සඳහා 2,50,000 දක්වා, සුළු පරිමාණ ව්‍යවසායන් සඳහා රුපියල් මිලියන 10,10 දක්වා, මහා පරිමාණ මධ්‍ය සහ මහා පරිමාණ ව්‍යාපාරිකයන් සඳහා මිලියන 25ක් දක්වා 3%යි උපරිම පොලිය. ඒ 3% පොලියත් බැංකුව විසින් තමන්ගේ ඇඩ්මිනිස්ට්‍රේටිව් කොස්ට් එක කවර් කරගන්න තමයි 3% උපරිම සීලින් එක දාලා තියෙන්නේ. අපේ බලාපොරොත්තුව බැංකුවේ තියෙන වාතාවරණයත් සැලකිල්ලට අරගෙන ඊටත් වඩා අඩු රේට් එකකට ඔෆර් කරાવી කියලා. මේකේදී කර්මාන්ත ක්ෂේත්‍රය අනුත් නම් කරලා තිනවා. කෘෂි කාර්මික ක්ෂේත්‍රය, බැබිලි කර්මාන්ත, පශු සම්පත්, දීවර, සංචාරක, නිෂ්පාදන සහ අනිකුත් සේවා
ඇතුළු ආපදාවට බලපෑමට ලක් වූ ඕනෑම ආර්ථික ක්‍රියාකාරකමක් සඳහා මේ මිලියන 25 දක්වා තියෙන ෆැසිලිටි එක ලබා ගන්නට පුළුවන්. ඒක ඒ වෙනුවෙන් තමයි මේ රුපියල් මිලියන 10000ක් දැනටම වෙන් කරලා අවශ්‍ය ප්‍රතිපාදන සූදානම් කරලා තියෙන්නේ. මොප් එක තව අලුත් මුට්ටියක් ෆ්‍රෙෂ් මිල්ක් එකක් අපි ආච්චිට ඇසියට තෑගි ගමුද? පුතා ලෑස්ති වෙන්නේ නැද්ද? ඇයි තාත්තේ අපි අලුත් අවුරුද්ද පරණ විදිහටම සමරන්නේ? අපිට බැරිද මේ අවුරුද්ද අලුත් විදිහට සමරන්න? දැන් ඔයාට මොනවද ඕනේ? අම්මා දන්නවද ලංකාවට ආපු සුලිකුණාටුවේ හින්දා ළමයි 70කට වැඩිය ඒගොල්ලොන්ගේ දෙමව්පියෝ නැති වෙලාලු. ඉතින් අපිට බැරිද මේ අවුරුද්දේ එයාලට උදව් කරන්න? දිත්වා සුලිකුණාටුවෙන් අපේ රටට වූ අලාභහානිය ඇමරිකානු ඩොලර් මිලියන 4000කට වඩා වැඩි. එමෙන්ම පීඩාවටපත් ශ්‍රී ලාංකිකයන් ගණන මිලියනයකටත් වඩා වැඩි. ඉතින් මෙවැනි මොහොතක ඔවුනට ශක්තියක් වෙන්න දැන් ඔබටත් පුළුවන්. ඔබගේ මුදල් පරිත්‍යාග www.donate.gov.lk හරහා Rebuilding Sri Lanka අරමුදලට යොමු කරන්න. මේ 2026 අලුත් විදිහට අලුත් අවුරුද්ද සමරන්න. විපතටපත් අපේම ආදරණීයන් වෙනුවෙන් ඔබේ ආදරයත් එකතු කරන්න.